හලෝ, කොහොමද ඔයාලට? ඉතින් ගොඩ දවසකට පස්සේ ඔන්න අහම්බෙන් දැකපු දෙයක් අරගෙන ආවේ අද. ඉතින් මේ තමයි රේන්බෝස් දෙකක් පායපු දවසක් අපේ මෙහි කැලිෆෝනියාවේ අපි ඉන්න හරියට. ඉතින් වැස්සා මේ දවස් ටිකේම වැහැලා. ඉතින් හවස පුතා කිව්වා රේන්බෝස් තියෙනවා බලමු කියලා. ඉතින් ඊට පස්සේ මම එළියට ගිහින් බලනකොට ඇත්තටම මේ වගේ ලස්සන රේන්බෝස් දෙකක්ම පායලා තිබ්බා. ඉතින් මේ දේදුනු දෙකම හරිම ලස්සනයි. ඉතින් මමත් අවුරුදු ගානකට පස්සේ තමයි මේ වගේ රේන්බෝස් දෙකක්ම දැක්කේ. එක සැරයක් රේන්බෝ එකක් දැක්කා නෙවාඩා ගියපු වෙලාවේ. ඉතින් ලාස් වේගස් මේක හරිම ලස්සනයි. ඉතින් මං හිතනවා ඔයාලත් ආස වෙයි කියලා මේ වගේ රේන්බෝස් දෙකක් පායලා තියෙනවා බලන්න. ඉතින් ඒ හින්දා තමයි හිතුවේ ඔයාලත් එක්කත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න ඕනේ කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, ලයික් කරන්න. ඉතින් ඔයාලගේ කමෙන්ට්ස් උත් පහළින් දාන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ගිහින් එන්නම්. බයි.